අද දවසේ මෙන්න 2026 වර්ෂයේ මහබෙල ඉතින් සංදර්ශනය වර්ෂාව තිබුණත් මෙන්න අපි පළතුරු වට්ටිය වෙනුවෙන් ඇවිල්ලා තියෙනවා මතක් කරන්න ඕන. ජූනි මාසේ අද 3 වෙනිදා රාත්‍රිය ලාස්තු රුපියල් 5000යි මෙන්න සමස්ත මුදල පළතුරු වට්ටිය මෙන්න ආවර 3යි දෑවර 2 ආවර 3යි දෑවර 2යි සමස්ත මුදල රුපියල් 73200යි සමස්ත මුදල පළතුරු වට්ටිය ගහන්න ලස්සන පුඩියා වර්ෂාව තිබුණත් ඒ ඔයගොල්ලෝ සපෝට් එක දුන්නා 73200යි. බොහොම ස්තුතියි. එහෙනම් මෙන්න අපි නිමා කරනවා. මෙන්න එහෙනම් අපි නිමා කරනවා 73200යි 73100යි. හරි. මෙන්න එහෙනම් අපි නිමා කරනවා. මෙන්න අපි දුන්නා 3 ඈ ව 5000යි. 3 ඈව ඇස් දෙන්න නැත්තම් ආදරය. හරි ලස්සන අප්පුඩියක් ගහමු හැමෝම. එහෙනම් අපි හම්බුනේ අවසරයි. මෙන්න අපි නිමා කරනවා. තුන වර්ෂාවත් එක්ක. මෙන්න නම් අපි දුන්නා තුන් ඈවරයි ගහන්න ලස්සන පුඩිය හැමෝම තුන් ඈවරයි. බොහොම ස්තුතියි. හරි දැන් අපි පළතුරු වට්ටිය ගෙනාවු මැඩම් ඉන්නව නේද? චුට්ටක් ඔයත් එන්න ඕන. එන්න පුතේ එන්න. ඒ වගේම අපි දරුවන්ට කොඩයක් තියෙනවද පුතේ? කොහොමද තියෙනවද? හරි. ඉතින් එහෙමනම් අපි ස්වාමීන් වහන්සේ නායක හාමුදුරුවන් වහන්සේ වැඩ ඉන්න නිසා මොකද මල් බඳුන මේ දරුවෝ හරි ආසාවෙන් ගත්තේ. ඒ නිසා ඔබ වහන්සේගේ පුණ්‍ය අනුමෝදනාවක් ඉතාමත් වැදගත් වෙයි. මොකද උන්වහන්සේ හරිම ලෙන්ගතු වෙයි ඔබට. ඉතින් ඔබ වහන්සේ විශ්වාස කළා තමයි මේ දරුවෝ මේ මල් වට්ටිය අරගෙන යන්නේ. ඒ නිසා මදකට මේ පරිශීලන වැඩින්ට කියන ගෞරවනීය ආරාධනාව සිදු කරන ලබනවා. දැක්කනේ. ඉතින් බොහොම පිං අපි හැමෝම හයියෙන් සාදු නාදයක් ලබා දෙමු. සියලු දෙනාම අපි හම්බුනේ අවසරයි. හොඳයි හොඳයි. හොඳයි හැමෝම හයියෙන් සාදු නාදයක් ලබා දෙමු සියලු දෙනාම. සාදු සාදු සාදු. කෙටි පුණ්‍ය අනුමෝදනාවක් කරමු මේ දරුවෝ වෙනුවෙන්. අවසරයි අපේ හාමුදුරුවනේ. 73100ක් වැනි මුදලකට තමයි මේ දරුවෝ ගත්තේ. උදව් කළා බොහෝ දෙනෙක්. අපි පළතුරු වට්ටිය ගෙනත් දුන්න මහත්මිය. ඒ වගේම අපේ සුදුවත් කළා ඉවරට. බොහොම පිං හැම දෙනාම උදව් කළා. බොහොම ස්තුතියි. හොඳයි. අද දවසේ මේ වැඩසටහනේදී විශේෂයෙන්ම මල් බඳුන හා පළතුරු බඳුන වෙන්දේසි කැලේ පළතුරු බඳුන ඒ සඳහා විශාල ධන පරිත්‍යාගයක් මේ සඳහා වැය කරමින් දායකත්ව ලබා දුන්නු. අපේම දායක පිරිස් හැම දෙනාටම තුන්රුවනේ ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් තම තමන් සිදු කරන විවිධ ව්‍යාපාර කටයුතු, ගොවිතැන්පත් කටයුතු, දුවා දරුවන්ගේ අධ්‍යාපන කටයුතු බොහෝමත්ම සාර්ථකව හොඳින් පවත්වාගෙන යන්නට තුනුරුවනේ ආශිර්වාද සියලු දෙවියන්ගේ ආරක්ෂාව රැකවරණය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැම දෙනාටම තෙරුවන් සරණයි. බොහොම පිං ඔබ වහන්සේට ඒ වගේම පළතුරු වට්ටි ගෙනත් දුන්න ඔබතුමියට ගෞරවනීයව ආරාධනා කරනවා අපේ ඔව් අපේ මහත්මයාට පළතුරු බඳුන තිළිණ කරන්න. ඉතින් වඩ වඩාත් විහාරස්ථානය වෙනුවෙන් මේ වගේ පුණ්‍යවන්ත කටයුතු වලට ඔබතුමියට දායකත්වය දෙන්න ශක්තිය, ධෛර්යය, ආශිර්වාදය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හොඳ අත්පොළසන් නාදයක් ලබා දෙමු. 73100 පළතුරු වට්ටිය මෙසේ නිමා වෙනවා. හැම දෙනාටම බොහොම පිං. ඔව් විශේෂයෙන් මෙන්න අපේ ප්‍රසන්න මහත්මයා ඇතුළු ආදරණීය දරුවෝ ටික විහාරස්ථානයේ ගෞරවනීය නායක හාමුදුරුවන් වහන්සේට ඉතින් මේ පළතුරු බඳුන පූජා කරලා ජීවිතේට පින් එකතු කරගන්න බලාපොරොත්තු වෙනවා. ඒක කොයිතරම් වටිනවද? එහෙනම් පූජා කරන්න. හැමෝම සාදු නාදයක් ලබා දෙමු සියලු දෙනාම. හොඳයි. වහන්සේ අත ගහලා තියන්න. ඊට පස්සේ සාදු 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 සාදු. බොහොම පිං මේ උතුම් කටයුත්ත වෙනුවෙන් හැම දෙනාගේම සහාය ලබා දුන්නා. ඉතින් එහෙමනම් මගේ රත්තරන් අම්මේ තාත්තේ නංගි මල්ලි හැම දෙනාම මේ සඳහා රුපියල් 100 200 20 50 1000 2000 3000 5000 ආදී වශයෙන් ලබා දුන්න දායකත්වයට බෙහෙවින් පිං. ඔයගොල්ලෝ.